Good morning ඉස්සරු. Good morning Takshi. ඉතින් ඔන්න අපි ඔන්න අදත් ආවා. සුපුරුදු විදිහට Talk of the Talk of the Town Town අරගෙන ඉතින් මුලින්ම දෙයක් කියන්න ඕන මේ channel එක පුළුවන් තරම් අඳුරන අයට share කරන්න. පොඩක් reach එකත් එක්ක subscribe කරන්න, like කරන්න, comment කරන්න. ඒ වගේ තව දෙයක් තියෙනවා. ඒ තමයි මේ දැන් එකපාරටම Talk of the Town කියලා search කරාට ඔක එන්නේ නැහැ. අන්න ඒක තමයි ඒ නිසා ඔයාලා Talk of the Town SL vlog කියලා search කරන්න. SL vlog Talk of the Town කියලා හරි. Talk of the Town SL vlog කියලා search කරන්න. search කරාම ඔයාලට ලේසියෙන් හඳුන ගන්න කියන්නේ හොයා ගන්න පුළුවන්. ඒ කියන්නේ යාළුවන්ට කියන්නේ දැන් අහුවොත් Talk of the Town දැන් නැද්ද මචං කියලා කියන්නේ නැහැ තියෙනවා. මෙහෙම search කරන්න කියලා යාළුවෝ දන්නවනේ තියෝ. එන්නේ පොඩි ප්‍රශ්නයක් ඉතින් අපි තාම වීඩියෝ තුනයිනේ අලුත් channel එකේ දාලා තියෙන්නේ. ඔව් තාම සුහුඹුල් channel එකක් නෙමෙයි කනේ. ඒක නිසා මේ ඒ නිසා තාම අඩුයි. ඒ නිසා චුට්ටක් ඉතින් ඒක කරන්න තියෙන්නේ ඒක තියෙන්නේ ඔයාලගේ අතේ ඉතින් අපිත් පුළුවන් තරම් ආයි consistently වැඩසටහන දාන්න උත්සාහ කරනවා හැමදාම. සහ මේ ඉතින් තව ආරාධනාවක් තියෙනවා. ඉතින් අපේ මේ slvlog.live site එක පැත්තට එන්න. ඔව්. ඒකෙත් ඉතින් හොඳ දේවල් ගොඩාක් තියෙනවා බලන්න ආසයි කියන්නේ නේද? ඔව්. ඩොකියුමන්ටරිස් අනම්මනම් ගොඩක් දේවල් තියෙනවා. සහ ඉස්සරහටත් වැඩ ගොඩාක් ප්ලෑන් කරලා තියෙනවා. ඉතින් මේ ඒවත් එක්කත් එකතු වෙන්න කියලා ආරාධනා කරන ගමන් ඉස්සරෝ මේ මම ඊයේ හරි ලස්සන ප්‍රවෘත්තියක් දැක්කා. ඒ මොකද්ද? ඔයාත් දැක්කද දන්නේ නැහැ. ඔයා දැක්කද මේ કૃතිම රුධිරය නිෂ්පාදනය කරලා තියෙනවා ජපානයේ. දැක්ක නේද? මේ ඉතින් මේ ඒක මම ටිකක් ෆලෝ කරා කියන්නේ චුට්ටක් හොයලා බැලුවා. මම හිතුවේ ඇත්තටම බොරුවද දන්නේ නැහනේ. ඔව් ෆේක් නිවුස් උතදිනවනේ. හින්දා මම චුට්ටක් බැලුවා මේක මේ ඇත්තටම ජපානයේ මේ විදිහට કૃතිම රුධිරය හදන්න අත්හදා බැලීමක් සිද්ධ කරමින් ඉන්නවා මේ. කියන්නේ ඇත්තටම මේක මේ ගිය අවුරුද්දේ හරිද? ගිය අවුරුද්දේ ජූලි මාසේ විතර තමයි මේ නාරා වෛද්‍ය විශ්වවිද්‍යාලය නිවේදනය කරන්නේ මේ විදිහට මේ සායනික අත්හදා බැලීමක් රුධිරය සම්බන්ධයෙන් કૃතිම රුධිරය සම්බන්ධයෙන් සිද්ධ කරනවා කියලා. ඒක ආරම්භ කියන්නේ ඒගොල්ලෝ එදා අනවුන්ස් කරන්නේ 2025 මාර්තු විතර වෙද්දී අපි මේකේ වැඩ ආරම්භ කරනවා කියලා. හරිද? ඊට පස්සේ දැන් ඊයේ නිවුස් එකක් වාර්තා වෙනවා මේ ඒකේ පළවෙනි මේවා ආරම්භ වෙලා ඒගොල්ලෝ අත්හදා බැලීම සාර්ථකයි වගේ එකක් ඊයේ වාර්තා වෙනවා. එතකොට මේ වෙද්දී ඇත්තටම මේ කියන්නේ ඒගොල්ලොන්ගේ මේකේ අනාගත මේ බලාපොරොත්තුව තමයි 2030 විතර වෙද්දී මිනිස්සුන්ට ඒ කියන්නේ දැන් මේක තාම අත්හදා බැලීම මට්ටමේනේ තියෙන්නේ. මේගොල්ලෝ try කරනවා මේක ඇත්තටම ප්‍රායෝගිකව use කරන්න යෙදවීමට මේ සමාජයට එළියට දාන්න try කරනවා 2030 විතර වෙද්දී. ඒ කියන්නේ ඇත්තටම මේකේ තියෙන තවත් විශේෂත්වයක් තමයි දැන් අපි දන්නවනේ ලේවල වර්ග තියෙනවානේ තක්ෂ. A positive, A negative, B positive, B negative ඔහොම කියලා A B O වගේ එහෙම තියෙනවානේ. ඕක වෙන්නේ අර ප්‍රතිදේහ ජනක නිසා රුධිරේ තියෙන. සහ රේස සාධකය කියලා කිව්වොත් ඔකට බලපානවා. එතකොට දැන් මේ අලුතෙන් හදන රුධිර වර්ගය ගත්තට පස්සේ මේ රුධිර වර්ගය ඇත්තටම තක්ෂි එහෙම එකක් නෑ. ඒ වගේ ප්‍රතිදේහ ජනක අවශ්‍ය එහෙම නැහැ. යුනිවර්සල් බ්ලඩ් එකක්. ඒ කියන්නේ අර හොය ඉන්න දෙයක් නෑ. කෙලින්ම ඉන්ජෙක්ට් කරන්න කරන්න බෑ. ඒ වගේම තමයි මේකේ තවත් වැදගත්ම දේ තමයි පාරවිලියනේදී. රුධිර පාරවිලියනේදී තියෙන ගැටලු කොහොමයක් අවම කරගන්න පුළුවන්. අපි දන්නේ දැන් රුධිර පාරවිලියනේ සමහරලාට විවිධාකාර කාරණාවලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා නේ. ඒක රෝග හිම්බෝ වෙන්නත් පුළුවන් නේ. දැන් නම් ගොඩක් ලාට අඩුයි එහෙම. ඒක නේ වගේ අවදානම් කියන එක 100%ක්ම වගේ අවම කරගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් දැන් උත්සාහ කරන්නේ මේ රුධිරය කොච්චර දුරට මිනිස්සු වලට කම්පැටිබල් වෙනවද කියලා හොයන එක. ඉතින් මේ තවත් කාරණාවක් ඕකේ තියෙන ඉස්සුරු කියන්නේ කල් තබා ගන්න. ඔව්. පුළුවන්. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් අපි දන්න විදිහට මේක ෆ්‍රිජ් එකක දාලා නේද? ඔව් සාමාන්‍යයෙන් විශේෂත්වයක් තමයි කියන්න පුළුවන්. තමයි මේ කියනවා සාමාන්‍යයෙන්. ඔව් තියන්න පුළුවන් මිනිස් රුධිරය. හැබැයි මේක මේ සාමාන්‍ය කාමර උෂ්ණත්වය යටතේ අවුරුද්දක් විතර තියාගන්න පුළුවන් සහ ෆ්‍රිජ් එකක දාලා තිබ්බොත් ශීතකරණ ඒක දාලා තිබුණොත් අවුරුදු 2කට වඩා වැඩි කාලයක් තියාගන්න පුළුවන් කියලා කියනවා. ඉතින් ඒකින්ද අර ගොඩක් වෙලාවල් වලට සාමාන්‍ය ඔය හදිසි රුධිර අවශ්‍යතාව වගේම තමයිනේ මේ දැන් ඔය දුර අරන් යන්න වෙනවා නේද? ඊට පස්සේ කියන්නේ එහෙම ඔය හදිසි අනතුරු වලදී ඊට පස්සේ අපි ගත්තොත් සමහර ඩිසාස්ටර් අවස්ථාවලදී එතකොට ඉතින් මේ වගේ මේ
මේ කියන්නේ මේක තව දෙයක් තමයි තාක්ෂි දැන් සමහරලාට සමහර රුධිර වර්ගවලට හොයන්න හරි අමාරුවෙනේ. ඒක ඇත්ත. ඒ වගේ වෙලාවකදී සමහරලාට රුධිරය කියන්නේ අවైలබල් කොච්චර තිබුණත් ඒ කියන්නේ සමහරලාට මේ ප්‍රදේශයට ඒ රුධිරය නැති වෙන්න පුළුවන්. ඒ ගොඩක් විරල වෙන්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්නවලදී සෑහෙන වශයෙන් මේක භාවිතා කරන්න පුළුවන්. මොකද ඕනම කෙනෙක්ට මේක යූස් කරන්න පුළුවන්. අර මුලින් කිව්වා වගේ මේක යුනිවර්සල් බ්ලඩ් එකක් නිසා. සහ මේ ආයි තව එක ඔයා දැක්කද ඒකේ මේ හොඳ කතන්දර තියෙන කියන්නේ මේක මුලින්ම ටෙස්ට් කරලා තියෙන්නේ හාවොන්ට. ඔව්. මේ වෙද්දි හාවොන්ට ඒකලෝ try කියන්නේ බලලා තියෙනවා මේක මේ සත්ත්ව කියන්නේ ගොඩක් වෙලාවට ඉතින් සත්ත්වත් හදා බැලීමනේ මුලින්ම සිද්ධ කරන්නේ. එතකොට මේක කියන්නේ කෘත්‍රිම රුධිරයට ඉතාමත් ළඟ තත්ත්වයේ තියෙන සහ මේ ස්වභාවික රුධිරයට ඉතාමත් ළඟ තත්ත්වයේ තියෙන සහ මේක මේ 60%ක සාර්ථකත්වයක් දැනට හාවොන්ගේ කියන්නේ දැන් මේ පළවෙනි මේ මුල් අවධියනේ. එතකොට මේ පවතිනවා කියලා කියන්නේ දැනට සාර්ථකයි 60%කින් මේ හාවොන් කියන්නේ හාවොන් එක්ක කරපු පරීක්ෂණය. දැන් තාක්ෂි මේ දැන් අපි දන්නවනේ දැන් රුධිරය කියන එක සාමාන්‍ය මිනිස්සු අපි උනත් රුධිර කියන එක දානයක් විදිහට සලකන්නේ. දැන් මේ කාරණේ එවිලා එතකොට 2030 විතර අපි හිතමුකෝ මේක සාර්ථක වුණා කියලා. එතකොට කොච්චර ඩයිනමික් එකක් ඕකේ ලෝකේ කොච්චර වෙනසක් වේද කියන්නේ. එතකොට රුධිරයත් කෘත්‍රිමව හදන්න පුළුවන් කියලා හිතෙද්දි. දැන් අපි කියන්නේ අපේ ඇඟේ දුවන්නේ අහවල්ලේ අරකයි මේකයි කියලා. එතකොට මේ නෝම්ස් කැඩෙද්දි ඒ කියන්නේ දැන් අපි කියනවනේ ඇත්ත හැමෝගෙම තියෙන එක රේ තමයි රතුලේ තමයි තියෙන්නේ හැමෝගෙම. හැබැයි අර ඒ කියන්නේ අර කියන අපේ ලේ බැඳීම හිමෙම කියලා අපි කියන පොඩි එකක් තියෙනවනේ. ඒ කාරණාවට නෝම්ස් වලට මොකක් වෙයිද? සහ ඊතනින් එහාට මිනිස්සු කොච්චර දුරට මේකට ඒ කියන්නේ මේකට ප්‍රතිචාර දක්වද දැන් සාමාන්‍යයෙන් අපි දන්නේ කොවිඩ් වැක්සින් එකෙද්දී උනත් සාපේක්ෂව ගොඩක් අයට යම් විවිධ ප්‍රශ්න තිබුණානේ. මම හිතන්නේ තාමත් ඒක තියෙනව නේද? පොඩි ලාවට තාම තියෙනවා. ඒ කියන්නේ මිනිස්සු අලුත් දෙයක් වැළඳ ගන්න හරි බයයි නේ තාක්ෂි. බයයි. එතකොට ඒ බයත් එක්ක ඔයා හිතන්න මේ වගේ කාරණයකදී රුධිරය වගේ දෙයක් ඒ කියන්නේ මොකද මේ ඇඟේ දුවන ලේ කෘත්‍රිමව හදන්න පුළුවන් කියන්නේ මිනිස්සුන්ට මොනවා හිතෙයිද? හැබැයි මෙහෙමයි මට ඔය ඒකත් එක්ක නිකන් හිතෙච්ච එකක් තමයි දැන් අපි සාමාන්‍යයෙන් කොහොමද බයයි නිසුරු දේවල් වලට අලුතින් එද්දි නේද? හැබැයි තාක්ෂි වා හිතන්නේ දැන් ඔය බය කියන එක කොහොමද? දැන් අපි ගත්තොත් එහෙම මුලින්ම දැන් අපි ඒ කාලේ අහලා තියෙන්නේ මිනිසාගේ මුල්ම සොයා ගැනීම කියලා. ස්වභාවික නොවන කෘත්‍රිම සොයා ගැනීම කියලා අපි අහලා තියෙන ගින්දර හොයාගත්ත එකනේ. මුලින් කරන්නේ අකුණක් ගහද්දී ගින්නක් ඇතුණත් ඒක තියාගෙන ඉන්න එකලු අනම්මනම් දාගෙන. පස්සේ දැන් හිතන්න මිනිස් ශිෂ්ටාචාරයේ කවුරු හරි එක මිනිස්සෙක් හරිද? මෙහෙම කරොත් කොහොම වෙනවද කියලා ලී කෑලි දෙකක් හරි ගල් දෙකක් හරි අතුල්ලලා ගින්දරක් එද්දි ඒ මිනිස්සයාට ඒක හිතෙන්නේ කොහොමද? සහ එimhe හිතද්දී අනිත් මිනිස්සු මොනවද හිතන්නේ? දෙකපාරට ගින්දරයක් කියන්නේ ගිනි පුලිංගුව පළවෙනි ගිනි පුලිංගුව මානව ශිෂ්ටාචාරය ඇති වෙද්දි ඔය හිතන්නේ බලන් ඉන්න මිනිස්සුන්ට කොයි වගේ ෆීලිං එකක් එනවද? ඒ කියන්නේ බය එතකොට එතනින් එහාට ගියපු අර පුදුමය සහ ඒ කාලේ හිතන්න තියා පොඩි නිකන් මේක නම් දෙවියන්ගෙන් ආපු පොඩි මේව එකක්ද මන්ද නේ එහෙමත් එනවා ඉන්දර වගේ දේවල් ඉස්සර හිතුවේ දෙවියන් මවනවා කියලා ඒක පාට මේක මිනිහෙක් කරන්න ගියාම දෙවියෝ කෝප වෙයිද එහෙම වෙන්නත් පුළුවන් සමහරවිට මේ දෙවියාගේ නියෝජිතේ මේ පොඩි නිකන් එහෙමද කියලා එහෙමත් වෙන්න පුළුවන් නේ එතකොට තවත් ස්වරූපයක්ද වගේ එකක් එතකොට දැන් ඔය දැන් ලේ කියන එකත් actually දැන් එහෙම કૃතිම හදන්න පුළුවන් කියන එතනින් එහාට ගිහිල්ලා ඔය හිතන්න කොච්චර දුරට දැන් ඒ කියන්නේ එතනින් එහාට සමාජයේ ඒ කියන්නේ මිනිහාට ඒ කියන්නේ ගොඩක් norms question වෙන තැනක් නොතන ඒ කියන්නේ ක්‍රියේෂන් කියන එක ගත්තට පස්සේ එකතකින් එතකොට අනිත් පැත්තෙන් ලොකුම ප්‍රශ්නයක් තමයි මේකේ තියෙන දැන් ඔය වගේ අදහස් දැන් ඒ කියන්නේ රෝදේ හොයාගද්දි තක්ෂේ දැන් රෝදේ කවුරු හරි කෙනෙක් හොයාගද්දි මුලින්ම ඒ කියන්නේ ඔක කරේ ඇත්තටම අර දඩයම අරගෙන සත්තු අරන් ඉන්න තියෙන කම්මැලි කමකට ඉන්නේ කවුරු හරි මෙහෙම එකක් කර රෝදයක් හයි කරලා ඒක තල්ලු කරන් ඉන්න එක ටිකක් අර බර අඩුවේ ලේසි කියලා. දැන් ඕක කරද්දි මුලින්ම ඒ කරන කෙනා එක කරද්දි අනිත් මිනිස්සු යට hina වෙන්නේ නැති. හරිද? මේ මොන විකාරයක්ද මේ කරන්න හදන්නේ ඕක හරි සමහර විට ඒ වැඩේ වුණාට පස්සේ තරහත් යන කියන්නේ අර දැන් ඔය AI ආවහම අපේ කට්ටියට ටිකක් එන්නේ එකක් ටිකක් නෙමෙයි ගොඩක් තියෙන තාම ඔව් අපිට අපේ මේ රස්සාවල් වලට කෙලවෙන්න තමයි යන්නේ මේ අනම්මනම් එහෙම එකක් එනවනේ නේද? ඒතර ඒ කාලේ එහෙමත් හිතෙන්නේ නැති නිසා රෝදේ හොයාගෙන ඊට පස්සේ මේ කාර්මික යුද්ධයේ මේ යුගයේදී ඔව් තවත් ඒ කියන්නේ මැෂින් ඇවිල්ලා අපි රිප්ලේස් කරන්න ගත්තානේ ඊට පස්සේ තවත් ප්‍රශ්නයක්. දැන් ඇත්තම කියනවා නම් තාක්ෂි දැන් අපි හරියට බැලුවොත් එimhe ඒ කියන්නේ 1900 දශකයේ කියන්නේ කාර්මිකයෝ 1800 ගණන් වලදී වෙන්නේ. ඊට පස්සේ විශේෂයෙන්ම 1900 මට හිතෙන විදිහට මේ මගේ අත්දැකීමෙන් සහ මම හිතන එකක් මේක. ඕකේ. 1990 2000න් පස්සේ දැන් මේ
අපි හිතමු විනිශ්චයාචාරය ගත්තොත් එimhe අවුරුදු ලක්ෂ ගාණක් තියෙනවනේ කියන්නේ හෝමෝ සේපියන් වරුන්ටත් ලක්ෂ ගාණක ඉතිහාසයක් කියන්නේ වසර 40000ක 50000ක ඉතිහාසයක් අපි නිකන් අසුපිරු තැන් තියෙනවනේ ඊට වඩා එහාගේ ඉතිහාසයක් මානව සංහතියෙම තියෙනවනේ ඔයා හිතන්න ඔය ස්ටේප්ස් තනබූමෙන් ඉඳලා මුළු ලෝකයේටම මේක පැතිරෙන්න ගියපු කාලය සහ ඒ කියන්නේ අපි හිතමුකෝ නිකන් මානව ශිෂ්ටාචාරයේ කාලය අවුරුදු ලක්ෂයක් කියලා. මේ ලක්ෂයෙන් අර්ථතර පස්සේ මේ අවුරුදු 25 වට හිතෙන්නේ නැද්ද? අර ලක්ෂයෙන් ගියේ දැන් හිතන්නකෝ ගාල්ලේ ඉඳන් කොළඹට යනවා කියලා. ඒ කියන්නේ ගාල්ලේ ඉඳන් ඉතින් අපි දැක්කොත් එහෙම ගාල්ලේ ඉඳන් ඔන්න අපි නිකන් රත්ගම නැත්නම් බූස්සට වගේ තැනකට තමයි අපි මේ අවුරුදු 1000ම ආවේ. ඊට පස්සේ එකපාරට අපි හයිවේ දාලා කොළඹට වැඩක් නේ අපිට මේ වෙලා තියෙන්නේ. කාලය ගියපු වේගය වැඩි. කාලය ගියපු වේගය වැඩි කියන්නේ අපේ මිනිස්සු දියුණු වෙච්ච. ඒක රැපිඩ්ලි වෙනස් වෙන වේගය ඊටම වැඩි මං හිතන්නේ. ඒ කියන්නේ මේක කොහොමද මෑත කාලේ වුණා තමයි මේක එන අර මොකක්ද ඒකට කියන්නේ බිග් අයිඩියා කියලා අපි කියන්නේ. මොකද්ද? එක්ස්පොනෙන්ෂල් growth. ඒ කියන්නේ ගුණෝත්තර ශ්‍රේණි වලින්. ඒ කියන්නේ දැන් සමාන්තර ශ්‍රේණි කියලා කියන්නේ ගණන් ඉස්කෝලේ ඉගෙන ගත්තා නම් මතක ඇති. ඒ 3 6 9 12 ඒ වගේ. එතකොට ගුණෝත්තර ශ්‍රේණි කියන්නේ එහෙම නෙමෙයි. බලයන්ගෙන් වැඩි වෙන්නේ. ඒ කියන්නේ 1 2 4 8 අන්න ඒ වගේ කියන්නේ. බලයන්ගෙන් වැඩි වෙන්නේ. zoom ගාලා වැඩි වෙනවා. ඒ නිසා එහෙම තමයි පිමි ලෝකෙ සිද්ධ වෙන්නේ. ඉතින් ඒ කාරණේ වෙන්නේ. අනිත් කාරණේ තමයි තාක්ෂි දැන් ඔය බිග් අයිඩියා කියන එක. දැන් කවුරු හරි මිනිස්සෙක් දැන් අපේ බුද්ධිමය දේපල නීතිත් කතා කරන්නේ එහෙම එකක් නේ. ඒ කියන්නේ මිනිස්සෙක්ගේ හිතේ ඇති වෙන නිර්මාණශීලී අදහස් අග්‍රගන්න නිර්මාණයන් තමයි. ඒ කියන්නේ කොපිරයිට් එකක් නැත්නම් පොතක් වෙන්න පොතක තියෙන ප්‍රකාශන අයිතිය වෙන්න පුළුවන්. අනිත් පැත්තකින් සොෆ්ට්වෙයාර් එකේ තියෙන ප්‍රකාශන වෙන්න පුළුවන්. කොපිරයිට් එකක් නැත්නම් පේටන්ට් එකකින් එහෙම නැත්නම් අපි ඔය මොකක් හරි ට්‍රේඩ් සීක්‍රට් එකක් නැත්නම් ඔය වෙළඳ රහසක්. මේවා තාක්ෂිවා හිතන්නේ මොකද්ද? ඒ කියන්නේ මේ හැම එකම මිනිහාගේ ඔළුවේනේ හැදෙන්නේ. එතකොට මේ බිග් අයිඩියා දැන් ලෝකෙ මේ බිග් අයිඩියා කියන තාක්ෂි මෙහෙමයි. සමහර ලාවට එක මිනිස්සෙක්ට හිතෙන්න පුළුවන්. ඒ කියන්නේ සමහරලාට එක මිනිස්සෙක් හිතනවා දැන් ඔයා හිතනවා එකපාරට අපිට පියාඹන්න ඕනේ කියලා. හරිද? ඒතර ඔයා එකපාරටම හිතනකෝ එකපාරට අර දෙයක් හදා ගන්නවා පියාඹන්න පුළුවන්. හරිද? දැන් සමහරලාට සමහර දේවල් වෙන්න පුළුවන්. ඒ කියන්නේ කණ්ඩායමක් එකතු වෙලා දැන් මේක වගේ එකක් සාමාන්‍යයෙන් තනියම කරන්න බෑනේ. කතා කරදේ. ඒක කණ්ඩායමකට කරන්න වෙන්නේ. ඔය විද්‍යාඥයෝ එකතු වෙලා මොකක් හරි සොයා ගැනීමක් කරනවා. ඒතර තව සමහරලාට තාක්ෂි නිහඬව කාලයත් එක්ක වෙන එකපාර එකක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි කවුරුත් හිතලම නෙමෙයි නමුත් ඒක වෙනවා. සමහරලාට තාක්ෂි මේ දැන් අපි අහලා තියෙනවානේ අයිසෙක් නිව්ටන් ගේ ඔළුවට ඇපල් ගෙඩියක් වැටලා තමයි යා හිතාගත්තේ මේ ගුරුත්වාකර්ෂණය කියලා එකට. හිතුනේ ඇපල් ගෙඩියක් ඔළුවට වැටුණාට පස්සේ කියලා. දැන් හිතන්න ඕක ඇත්තටම වාසනාව සහ හම්බය කියන දෙකමනේ. දැන් ඔයාගේ ජීවිතේ ඔයා හිතන්න ඔයාට හම්බයන් කොච්චර වෙලා ඇද්ද? ඔව් ඒක. ඒතර සමහරවිට ඔයාගේ අපේ ඔක්කොගෙම කරිය එක පවා දැන් මේ කරන දේ පවා තාක්ෂි සමහරට අහම්බයන්නේ. අපි මෙතෙන්ට මෙතෙන්ටපත් වෙන්නේ. ඔව්. එතකොට සමහර වෙලාවට අහම්බයන් වෙන්න පුළුවන්. සමහරවිට වාසනාව වෙන්න පුළුවන්. එතකොට මෙන්න මේ කියන කාරණා කොච්චර දුරට අපිට ප්‍රයෝජනවත් වෙනවද කියන එක බලන්න වෙනවා. සහ ඒක කොහොමද හරියට කැපිටලයිස් කරගන්නේ නේද? අන්න ඒක. දැන් ඔය බිග් අයිඩියා වල තියෙන ලොකුම දේ තමයි. කෙටි කාලයක් තුළ ක්ෂණිකව හරිද එක පාරට ලොකු වීමක්. දැන් ස්මාර්ට් ෆෝන් එක 2008 ඇවිල්ලා ඔය හිතන්න දැන් ඒ කියන්නේ ඇත්තම කියනවා නම් තාක්ෂි මොජෝ මොබයිල් ජර්නලිසම් අනිත් පැත්තෙන් ඒ කියන්නේ දැන් මොබයිල් එක පදනම් කරගෙන වෙනම ඒ කියන්නේ ඒකෙන් ෆෝන් එකකින් මොනවද දැන් කරන්නේ නැත්තේ කියන්නේ. අපි ඔව් මේ ළඟදී මම දැක්කා මේ මොනවාද මේවකින් එහෙම මේ මම හිතන්නේ ගොඩක් මම දැක්කේ මේගොල්ලොන්ගේ Vivo එකේ ඊට අමතරව Xiaomi එහෙමත් ගහලා තිබුණා ෆෝන් එක කෙලින්ම කැමරාවක් බවට පරිවර්තනය කරන්න පුළුවන්. ෆෝන් එකේ පිටිපස්සට ලෙන්ස් එකක් ගහගන්න පුළුවන්. ඔව්. ඉතින් ඒ වගේ දැන් ඒ ස්මාර්ට් ෆෝන් එක දැන් ඔයා කියන්නේ 2008 9 මතක ඇති. කැමරා ෆෝන් එකක් කියන්නේ ෆොටෝ එකක් ගන්න පුළුවන් ෆෝන් එක කියන්නේ හින නිකන් මැජික් නේ අපිට. දැන් ෆෝන් එකකින් දැන් අපි ඔන්ලයින් ට්‍රාන්සැක්ෂන්ස් කරනවා. හරිද? එතකොට අපිට හෙල්ත් එක ට්‍රැක් කරන්න පුළුවන්. මේකෙන් කරන්න නැති දෙයක් නෑ. කරන්න නැත්නම් මොකද කියන්නේ? එතකොට දැන් ඉස්සර තාක්ෂි වට මතකද ඔය මෙසේජ් එකක් ගහන්න ගියාම අර සින්දුවකුත් තියෙන්නේ. අර අතේ මේ අතේ මුදල් සතේ හිඳනකම් වචන රචනා කරන එකම ක්‍රමය SMS කියලා. දැන් ඉතින් ආයේ WhatsApp Viber කෙලින්ම මෙහෙම බටන් එක එබුවා voice message එක යවුවා ඉවරයි. voice එකත් එවන්න පුළුවන්. ඔව්. එහෙම නැත්තම් කෙලින්ම video call එක අරගෙනම බලාගෙනම කතා කරන්න පුළුවන්. අර අපි කලින් කතා කරේ මේ කලින් podcast එක අපේ talk of the town episode එකේ අර Skype ගැන එක තමයි මම කියන්නේ. එතකොට ඒ කාලේ හින මාර වැඩක් නේ කියන්නේ ඒක කෝල් එකක් ගන්නවා කියන එක එහෙම. හැබැයි දැන් ආරම්භ බලනකොට දැන් වීඩියෝ කෝල් දැන් රට ඉන්න මිනිස්සෙක් එක්ක ඇත්තට දැන් සමහර ලාවට දැන් ඉස්සර රට යනවා කියදී හරි ලොකු කියන්නේ එහෙම නෙමෙයි. අර පොඩි හරි අමුත්තක්නේ කතා කරන එක එහෙම. දැන් රට ඉඳන් කෝල් ගන්නවා කියදී. ඒක
ඒක ගණන්වත් ගන්න නැහැ. ගණන්වත් ගන්න නැහැ නේ. සමහරවල් ලංකාවිනට වඩා සමහරවල් රටේදී කෝල් කරනවා. ඔව් ඒක තමයි. ඒ කියන්නේ ඒ තරම් ඒක සාමාන්‍ය වෙලා තියෙනවා. අතිශය සාමාන්‍ය. මේක මේ ලංකාවට විතරක් වෙච්ච එකකුත් නෙවෙයි. මේ ලෝකෙටම වෙච්ච දෙයක්. ඉතින් වා හිතන්න. ඔකත් ඉතින් අර අපි කිව්වා වගේ එක big thing එකක් මේ Big big idea idea එකක්. එකක් නිසා ඔව්. ඇති වෙච්ච එකක් තමයි දෙන්නේ. දැන් ඇත්තටම අර මේ ඔය අපේ මේ මොඩබ්බානේ එක බලන්න අර චාමරගේ පොඩ්කාස්ට් එක මේ චාමරගේ පර්ෆෝමන්ස් එක චාමර කියනවනේ තාක්ෂික තැනක දැන් ඒක ඇත්තටම දැන් ඔය දන්නවනේ දැන් ඔය ටයිටේනියම් වලින් මිනිසුන්ගේ හක්කවල් දාන්න පුළුවන් නේ. හිස් කබල දාන්න පුළුවන්. සමහර දැන් ඒ කියන්නේ ඒකට දැන් වා හිතන්න ඔය වගේ කැලි සෙට් කරන්න පුළුවන්. සහ ඒක තාක්ෂි දැන් මිනිස්සෙක්ව වයසට යද්දිත් කරන්න පුළුවන් මේක. එතකොට දැන් එහෙම වෙද්දී වා හිතන්න ධන හිස්සෙම දැන් දානවා ඇත්තටම. එතකොට එහෙම කරද්දී වා හිතන්න දැන් ওই ලේත් දෙන්න පුළුවන් නම් එතකොට ගොඩක් වෙලාට ওই ප්‍රශ්න දැන් ওই හાર્ට් එකෙන් බද්ධ කරලා තියෙන ලොකුම ප්‍රශ්නයක් නේ ලේ කියන එක. ඔය වගේ කෘත්‍රිම අවයව කෘත්‍රිම ඉන්ද්‍රියන් හදන්න ගත්තොත් 3D print වලින් වගේ දැන්ටත් ඒක පරීක්ෂණ පාත් වෙනවා. නිකන් ලෝකෙට මොකක් වෙයිද සහ දැන් මේ දැන් අතරම මේ වෙද්දී අර DNA වලින් අර අනවශ්‍ය ඒවත් අයින් කළා නේද? අවශ්‍ය එහෙමත් ඒවත් තියෙනවා. එහෙමත් ඒවා කරන්න පුළුවන් දැන්. අතරම දැන් වෛද්‍ය විද්‍යාව කියන එක දැන් වා හිතන්න තාක්ෂි කෘත්‍රිම හදවත් දාන්න පුළුවන් කෙනෙක්. සම්පූර්ණ කෘත්‍රිම හදවත් බද්ධ කරන්න පුළුවන් එකක් ආවා කියලා. ඒතකොට සාහිත්‍යයට මොකක් වේද? ඒ කියන්නේ දැන් වා හිතන්න දැන් හඳේ හාව ගැන කතා කරද්දී දැන් කට්ටිය hina වෙනවනේ. දැන් ඒ කාලේ කියන දැන් ආදරේ කරද්දී හරි මකරයකට කියනනේ මේ මගේ හදවත මම හදවතින්ම ඔයාට ආදරේ මේ මගේ හදවතේ ඔයා ඉන්නේ එහෙම කියලා ඊට පස්සේ කාලයක් යනකොට පස්සේ නිකන් හදවත් ඕන්ලාක ටින් ගාලා මාරු කරන්න පුළුවන් කියලා නිකන් මොකක් වේද නිකන් ලෝකෙට ඒ කියන්නේ හැබැයි ඉතින් මෙහෙමයි ඉස්සරු කාලයක් යද්දි කියන්නේ හැම එකක්ම රිප්ලේස් වෙනවනේ ඒ වගේ ඉතින් සාහිත්‍යයත් ඒ කාලෙට ඒ විදිහට හැදේ යනවා දැන් ඒක මරුනේ දැන් වැලේ යන අතර මැස්ස ගන්නවා කියලා එහෙම වෙයි සාහිත්‍ය. දැන් මරුවට තියෙන එක. ඒ කියන්නේ දැන් හිතන්න අද කවුරු හරි කෙනෙක් ඔන්න කියනවා මේ මං ඔයාට මගේ හදවතින්ම ආදරේ කියලා කියනවා. හරිද? තා දවස් දෙකකින් බ්‍රේක් අප් වුණොත් එහෙම මේ මං ඊ හදවත මේ ට්‍රාන්ස්ප්ලාන්ට් කරගත්තා. දැන් මම වෙන හදවතක් ඒ හදවත ගලවලා මම මේ හදවත ගත්තා එහෙමනේ. ඒවනේ කියන්නේ. හරිද? ඒතරේ ඒ හදවතේ වා හිටියට මේ හදවතේ ඉන්නේ. මේ හදවතේ තමයි දැන් ඔයා ඉන්නේ වගේ. නැත්තම් මෙහෙමත් පුළුවන්. ඒ හදවතේ ඉන්නේ වා හිටියේ. දැන් මේ හදවතේ ඉන්නේ වෙන කෙනෙක්. අනික තාක්ෂි දැන් ඉස්සර නම් කියන්න පුළුවන් තමුසේ වචන දෙකේ මිනිස්සෙක් කියමුල දැන් කියන්න තියෙන්නේ. නෑ මගේ හදවත බද්ධ කරා. හරිද? නෑ මගේ හදවත බද්ධ කරානේ. ඒකට කලින් හදවතේ තමයි වා හිටියේ. හරිද? ඒ වගේ වෙලා ඇත්තටම මගේ ප්‍රශ්නයක් නෙමෙයි හදවතේ ප්‍රශ්නයක්. අනික තාක්ෂි ඒ කියන්නේ දැන් බොරුව කියන එක උනත් නෑ ඉතින් හරි. ඔයා මගේ හදවතේ ඉන්නවා කියලා මං කිව්වේ කොයි කාලෙද? කලින් මේ තින්නේ හදවත මේ මං ඒක හරිද? ඒක ඕවා තින්නේ දැන් ඉතින් දැන් ඉවරට දැන් මේ හදවත මගේ ඇඟේ තියෙන්නේ. දැන් ඒකින් ඉන්නේ මෙයා. ඉතින් කරන්න දෙයක් නෑ කියලා. අර ඒ කියන්නේ මං කියන්නේ ඒ වගේ කොච්චර දුරට දේවල් රිප්ලේස් වෙයිද? සහයි වටිනාකම් හරපද්ධතීන් ඒ කියන්නේ හරි දැන් සමහරලාට මං කියන්නේ hopefully මේක වාසනාව තිබුණොත් අපි ජීවත් වෙලා හිටියොත් සමහරලාට 2050 60 වෙද්දී ඔයාලා නම් ආච්චිලාලා ඉඳී ඉතින් අපි තරුණයෝ විදිහට හරිද ඔව් තරුණයෝ විදිහට අපිට බලන්න පුළුවන් මේ 2050 60 වෙද්දී ඔය වෙනස් කරන්න අවුරුදු 60 70 වගේ තරුණයෙක් විදිහට අහලා නැද කතාවක් සිකුරු හතේ අර කියන්නේ 25 වුණත් 75 වුණත් බැඳලා නැත්තම් ඌ කොල්ලා එහෙමද පව් හරිද ඉන්නකො මම සාප කරනවා කාටද බඳින්න වෙන්නේ කියලා මොකක් හරි එකක් හින්දා තාක්ෂිවට මොනවද නෑ දැන් ඔයා කියන්නේ කතාව නෑ සාප රිවෝක් කරගන්නවා කියන දැන් ඔය ශාන්තුව මොකක් හරි ඉක්මනට දෙනවා ඔව් ඉක්මනට දෙනවා වරයක් දෙනවා ඔව් නෑ කියන්නේ සාපය මේව කරගන්න රිවෝක් කරගන්න වෙන විදියකට ඔයාලට මොනවද ඕනේ එහෙම නෑ මම සාප කරනවා ඔව් ඉතින් ඒ වගේ මේ මොකද්ද අපි දැන් මේ බිග් අයිඩියා ගැනනේ කතා කර හිටියේ. ඔව්. සාපේ. අපි පස්සේ බලගමු ඒක. ඔව්. අපි ඒක මොන හරි ඩීල් එකක් දාගමු පස්සේ. මේ කොහොම හරි මේ ඒ වගේ ඒක මං කියන මගේ ජීවිතේ කෙච්ච බරපතලම සාපයක් ඒක. නෑ. සාමාන්‍යයෙන් මගේව වදිනවා. එහෙමද? ඒක තමයි. එහෙනම් ඔයා තමයි කියන්න ඕන. හරි මොකක් හරි. හරිද? හරි මේ නෑ ඒක තමයි දැන් මේ මොකක් හරි මං කියන්න ගියේ ඇත්තටම දැන් ඔය මේ බිග් අයිඩියා කියන එක තාක්ෂි ඒ කියන්නේ බිග් අයිඩියා වලින් තමයි දැන් ලෝකෙ දුවන්නේ කාලෙන් කාලට තාක්ෂි ලෝකෙ දුවන දේවල් තියෙනවානේ ඒ කියන්නේ කාලයක් ලෝකෙ දුවන බලය ඒ කියන්නේ තර කැලෑනීතිය කැලේ ඉන්න කාලේ ඊට පස්සේ නිකන් අර දේශපාලන බලය බාහුව බලය කියන එක පස්සේ එනවා ස්ට්‍රැටජික් පවර් එක දැන් බිග් අයිඩියා කියන්නේ ලෝකෙ දැන් ලෝකෙ රන් කරන්න බිග් අයිඩියා වලින් ඉස්සරහට ඒක කෙටි කාලිනව ටක් ගාලා හයිප් වෙනවා ස්පයික් වෙනවා ඊට පස්සේ ඒකෙන් තමයි ලෝකය දුවන්නේ දැන් AI කියන එක වුණත් තාක්ෂි එක පාරට බලනකොට ආපු හයිප් එක ඒක බිග් අයිඩියා එකක් ඒක ලෝකෙ වෙනස් කරා ඩයිනමික් එක සම්පූර්ණයෙන් වෙනස් කරා ඒ කියන්නේ ලෝකේ ස්ටේටස් කෝ එක කියලා අපි කියන්නේ ඒක වෙනස් කරා ඒ ස්ටේටස් කෝ එක වෙනස් කිරීම තමයි එතන කරන්නේ දැන් ඔයා හරි මම හරි ඉන්නවනම්
ඉතින් හිතන්න එක පාරට මෙතන දැන් වැඩි දෙයක් ඕනේ නැහැ තාක්ෂි. Uber pick me අරන් බලන්නකෝ. Uber pick me අරන් බලන්න 2010 17 වෙනකන් මිනිස්සුන්ට වාහනයක් ගන්න සැහැණ වෙනවා තිබ්බනේ වාහනයක් ඕන කියන එක. හැබැයි කොළඹ විශේෂයෙන්ම ගත්තොත් එහෙම ඉන්නේ මිනිස්සු දැන් තමන්ගේ වාහනයක් තිබ්බත් යන්නේ Uber එකකින්නේ. ඒක කොච්චර දුරට ව්‍යාසියක් වෙලා තියෙනවද? දැන් ඔයා හිතන්නේ මේ වගේ තාටික් කාලයක් ඇද්දි අපිට නම් පියාඹන්න පුළුවන් ක්‍රමයක්. මොකක් වෙයිද? එතකොට අපිට තව කාලයක් අවුත් එහෙම තාක්ෂි හොලෝග්‍රෑම්. හරිද? මෙතන ඉඳන් ඔව් අවශ්‍ය තැනට මැද වැඩි. සමහරවිට අපිට පුළුවන් වුණොත් එහෙම ගෙදර ඉඳගෙන මෙතනට අපේ වගේ හොලෝග්‍රෑම් එකක් දාලා මේ ප්‍රෝග්‍රෑම් එක කරවන්න. මේ විදිහට කරන්න. හරිද? ඉතින් දැන් ඔය Google එකේ තියෙනවනේ මේ පොඩ්කාස්ට් කරන්න පුළුවන් මේ පොඩි ගැසමැටික් එක. නෑ අනිත් එක දැන් හිතන්නකෝ දැන් ඔයාටත් තියෙන නේද පොඩි කේස් එකක්. ඇයි වගේ මේ මොනවාද ට්‍රාන්ස්ලේෂන් ජොබ් එකටත් මෙහෙමයි එකක් නැති වෙද්දි තාක්ෂි අපිට 10ක් නෑ මම කියන්නේ එහෙම ගන්න නෙමෙයි. හිතන්නකෝ දැන් ඒකත් ඒ කියන්නේ දැන් ඒ වගේ දේවල් ඉතාලම රිප්ලේස් වෙනවනේ. හරිද? එතකොට අපිට අඬන්න ඉන්න දෙයක් නෑ නේසරු. හරිද? අපිට පුළුවන් ඕන නම් ඒක වෙනුවට හරිද? වෙන දෙයක් කරන්න. දැන් මේ අපි කරන්නේ. අපි කරන්නේ. නෑ මං කියන්නේ ඉතින් අර දැන් සමහර දේවල් තියෙන ඉතින් අපිට කොච්චර නෑ කොහොමත් තාක්ෂි මෙහෙමයි. අපි තේරුම් ගන්න ඕන දේ තමයි AI වේවා වෙන එකක් වේවා කෘත්‍රිම රුධිරය වේවා මොනවා හරි. ලෝකේ කවදාවත් පස්සට යන්න ඉස්සරහට යනවා මිසක් අර වා කිව්වේ හරියටම වැල යනවා වැල දිහා බලන් මැස්ස ගහනවා මිසක් අපිට වැලවල් කපන්න බෑ තාක්ෂි. අපි මේක ඇතුලේ දැතිරෝධ දැන් ඔයා හිතන දැන් ඔය කෘත්‍රිම රුධිරය කර මිනිස්සයා. ඒ කියන්නේ ඕක හදපු පරීක්ෂණ කණ්ඩායමේ ප්‍රධානියට හිතනවා. මෙහෙම කරොත් මේ ලෝකේ දැන් ඔය අපේ පොඩ්කාස්ට් එක අහලා හරිද දැන් ඔය ට්‍රාන්ස්ලේෂන් උත් තියෙනවනේ ඔයාලා Google එකේ. හරිද අපි අයින් කළානේ ඔයාලා තියෙන්නේ. හරිද? දැන් ඕක අහලා හරිද? එයා හිතනවා ඔය ඇත්ත ලෝකයේ ස්ටේටස් කෝ වෙනස් වෙයි මේක ලොකු ප්‍රශ්නයක් වෙයි කියලා. දැන් මොකද අපි කරන්නේ? හරි. මම මේ පරීක්ෂණය නවත්තනවා කියලා එයා අයින් වෙනවා. ඔයා හිතනවද තාක්ෂි? එයා අයින් වුණා කියලා කෘත්‍රිම රුධිරය හදන්න අපි හිතමු කම්පැනි වුණාත් ඔය කියලා. ඒ වුණාට වා හිතනවද මේ පරීක්ෂණය මෙතනින් එහාට නවතියි. නතර වෙන්නේ නැහැ. නෑ ඒක ඇත්ත. ඒ කියන්නේ ලෝකයේ බිග් අයිඩියා එකක් ජෙනරේට් වුණාට පස්සේ ඒ අයිඩියා එක නවත්තන්න. ඒ කියන්නේ බිග් අයිඩියා එකක් හැරවුම් ලක්ෂයක් වුණාට පස්සේ. ඒ කියන්නේ ඒක ටර්නින් පොයින්ට් එකක් වෙනවා. උනාට පස්සේ කවමදාවත් ඒක ආපහු හරවන්න බෑ. රිවර්ස් කරන්න බෑ. රිවර්ස් කරන්න බෑ. අර මේ වන්දුල විජේවීරයි රෝහණ වැද්දගේ කියන සින්දුවක තියෙනවා ඒක තැනක මේ ඒ කියන්නේ අපිට සමා වෙන්න හාමු අපේ රිවර්ස් එකක් නැහැ කියලා. ඒ කියන්නේ අපි ඉස්සරහට විතරයි. ඔව් අපි ඉස්සරහට විස පස්සට යන්න දන්නේ නැහැ. අපිට සමා වෙන්න හාමු අපේ රිවර්ස් එකක් නැහැ කියලා. ඉතින් ලෝකය කියන්නේ තාක්ෂි හිම එකක්. අපි ලෝකය කියලා කියන්නේ රිවර්ස් එකක් නැති දෙයක්. නෙවෙයි. ඔව්. ඉස්සරහට යන එකක්. එතකොට අපිටත් යන්න වෙන්නේ ඉස්සරහට තමයි. ඒක එතකොට ඒක AI වෙන්න පුළුවන්, කෘත්‍රිම රුධිරය වෙන්න පුළුවන්, 3D print වලින් හැදෙන අත්පා වෙන්න පුළුවන්. හරිද? එතකොට සමහරලාට තාක්ෂි කාලයක් කියන්නේ අපි දන්නේ නැහැ මොකක්ද මේක වෙන්නේ කියලා. අපිට හිතා ගන්න බෑ. ඒ නිසා big data වලින් වැඩ කරන big idea තියෙන ලෝකෙක ලොකුවට හිතන්න නම් AI ගැන අරවා ගැන නිකන් conspiracy theories හදාගෙන ඒවට අඬාන ඉන්න පුංචි ළමයි වෙලා හරියන්නේ නැහැ. ලොකු වෙන්න ඕනේ. ලොකු මිනිස්සු වෙන්න ඕන. එහෙනම් අදට අපි සමුගන්න ආයෙමත් හම්බ වෙනකන් ආයිත් පාරක් කියන්නේ මතක් කරලා subscribe කරන්න. like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම මතක ඇතුව යාළුවන්ට කියන්න search කරද්දි Talk of the Town SL vlog එහෙම නැත්නම් SL vlog Talk of the Town කියලා search කරන්න කියලා. එහෙනම් සුබ දවසක්.